මට මේක ෆෝන් එකෙන් කියන්න බෑ. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? I can't tell this on the phone. I can't tell this on the phone. අයිවා මේ ගෑණි ආපහු ගෙනාවේ. Why did you bring this woman back? Why did you bring this woman back? අයිවා මට ගැහුවේ. Why did you hit me? අයිවා මට ගැහුවේ. Why did you hit me? මොන විකාරයක් ගැනද ඔයා කියන්නේ? What nonsense are you talking about? මොන විකාරයක් ගැනද ඔයා කියන්නේ? What nonsense are you talking about? Right? ඊළඟට ඔයා මාත් එක්ක එනවද නැද්ද? එහෙම නැත්නම් උඹ මාත් එක්ක එනවද නැද්ද කියලා අහන්නේ. ඒක අහන්නේ Are you coming with me or not? Are you coming with me or not? ඊළඟට ඔයා අද රාට ගෙදර එනවද? කොහොමද මේක අහන්නේ ඉංග්‍රීසියෙන්? Are you coming home tonight? Are you coming home tonight? අපි තව වාක්‍යයක් ගමු. දැන් ඔයා හිතන්න ඔයා යාළුවෙක් එක්ක කතා කර ඉද්දී එයා මොන හරි කියපු දෙයක් ඔයාට ඇහුන්නේ නැහැ. එතකොට ඔයා කොහොමද අහන්නේ? ඔයා මොන හරි කිව්වද? ඒක කොහොමද අපි ඉංග්‍රීසියෙන් අහන්නේ? Did you say something? ඔයා මොන හරි කිව්වද? Did you say something? ඊළඟට ඔයා දැන් මොන හරි නැති වෙලා හොයනවා. ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එක හොයනවා කියලා. ඒක කොහොමද කාගෙන් හරි ඔයාගේ වයිෆ් ගෙන් හරි මේ ෆෝන් එක ඔයා දැක්කද කියලා අහන්නේ ඉංග්‍රීසියෙන්? Did you see my phone? ඔයා මගේ ෆෝන් එක දැක්කද? Did you see my phone? ඊළඟට දැන් ඔයා මොන හරි වැරද්දක් කරනවා. හිතන්න මොකක් හරි වැරද්දක් කළා කියලා. එතකොට කවුරු හරි ඔයාගේ අම්මා හරි ඔයාගෙන් අහනවා ඔයාට ලැජ්ජාවක් නැද්ද? Have you no shame? Have you no shame? ඔයාට ලැජ්ජාවක් නැද්ද? කියලා තමයි ඒ have you no shame කියලා ඉංග්‍රීසියෙන් අහන්නේ. ඊළඟට දැන් හිතන්න ඔයා යනවා යාළුවෙක් එක්ක බුක් ෂොප් එකකට පොතක් මිලදී ගන්න. හරිද? එතකොට ඔයා යාළුවාගෙන් අහනවා ඔයා ළඟ සල්ලි තියෙනවද පොතක් මිලදී ගන්න? ඒක කොහොමද ඉංග්‍රීසියෙන් අහන්නේ? Do you have money to buy a book? Do you have money to buy a book? ඊළඟට දැන් කපල් එකක් ඉන්නවා කියලා හිතන්න. එතකොට දැන් මේ දෙන්න පොඩි රණ්ඩුවක් එනවා. එතකොට ඔයා අනිත් කෙනාට කියනවා මාත් එක්ක තරහ වෙන්න එපා. කොහොමද කියන්නේ? Don't be angry with me. මාත් එක්ක තරහ වෙන්න එපා. Don't be angry with me. ඔයා එන්න ඕනේ නෑ මම බබාව බලා ගන්නම්. කොහොමද? ඔයා මේක ඉංග්‍රීසියෙන් කියන්නේ. You don't have to come. I will take care of baby. ඔයා එන්න ඕනේ නෑ මම බබාව බලා ගන්නම්. You don't have to come. I will take care of baby. ඊළඟට ඔයා හොඳට නිදාගත්තද? කොහොමද ඉංග්‍රීසියෙන් අහන්නේ? Did you sleep well? ඔයා හොඳට නිදාගත්තද? Did you sleep well? ඊළඟට මම හොඳ හස්බන්ඩ් කෙනෙක් වෙන්න. එහෙම නැත්නම් මම හොඳ සැමියෙක් වෙන්න මගේ උපරිමය කරනවා. කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? I'll do my best to be a good husband. I'll do my best to be a good husband. ඊළඟට ඇයට කරුණාවන්ත වුණාට ස්තුතියි. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? Thank you for being kind to her. Thank you for being kind to her. ඊළඟට දැන් දෙන්නෙක් මෙහෙම කතා කර ඉද්දී එක්කෙනෙක් තව අනිත් යාළුවට හරි කාට හරි කියනවා ඔයා මෙහෙම හිතුවේ නෑ අවුරුදු 5කට කලින්. අවුරුදු 5කට කලින් ඔයා මෙහෙම හිතුවේ නෑ. ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? You didn't think so 5 years ago. You didn't think so 5 years ago. ඊළඟට ඔයා කොහෙවත් යන්නේ නෑ. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? You are not going anywhere. You are not going anywhere. ඊළඟට මම දන්නේ නෑ මොනා කරන්නද කියලා. මේව කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't know what to do. I don't know what to do. මම දන්නේ නෑ මොනා කරන්නද කියලා. ඊළඟට දැන් break up වෙච්ච කොල්ලෙක් ඉන්නවා. හරිද? ඔහු එයාගේ යාළුවාට කියනවා එයා තවදුරටත් මට ආදරය කරන්නේ නැහැ. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? She doesn't love me anymore. ඇය තවදුරටත් මට ආදරය කරන්නේ නැහැ. She doesn't love me anymore. ඊළඟට ඔයා දැන් යාළුවෙක්ට මොනවා හරි යෝජනාවක් කරනවා. එතකොට එයාට එකපාර උත්තරයක් දෙන්න බෑ කියලා ඔයාට හිතෙනවා නම් ඔයා යාළුවගෙන් අහනවා ඔයාට මේ ගැන හිතන්න තව කාලය ඕනේද? තව මේ ගැන හිතන්න ඔයාට කාලය ඕනේද? ඉතින් ඒක ඉංග්‍රීසියෙන් අහන්නේ do you want time to think about it? Do you want time to think about it? Right? දැන් හිතන්න මැරිඩ් කපල් එකක්. ඒ කියන්නේ කසාද බැඳපු ජෝඩුවක් ඉන්නවා. මේ හස්බන්ඩ්ට වයිෆ්ව පේන්න බෑ. ඉතින් මේ වයිෆ් හිතනවා හස්බන්ඩ් එයාට වෛර කරනවා කියලා. එතකොට මේ වයිෆ් හස්බන්ඩ්ගෙන් අහනවා ඔයා මට වෛර කරන්නේ ඇයි? ඔයා මට වෛර කරන්නේ ඇයි? Why do you hate me? Why do you hate me? ඊළඟට ඔහු දෙපාරක් මාව මරන්න උත්සාහ කළා. He tried to kill me twice. He tried to kill me twice.
මට ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? Can I ask you a question? Can I ask you a question? ඔයා කවද්ද මේ සේරම තීරණය කළේ? දැන් ඔයා හිතනවා ඔයා රට යන්න, තව රට ගිහිල්ලා වෙඩින් එකක් ගන්න. මේ වගේ ප්ලෑන්ස් ගොඩක් තියාගෙන ඉද්දී ඔයාගේ යාළුවට කියනවා මේ ගැන. එතකොට එයා එකපාර අහනවා පුදුම වෙලා වගේ, ඔයා කවද්ද මේ සේරම තීරණය කළේ? When did you decide all of this? When did you decide all of this? ඊළඟට මම හැමදේම විනාශ කළා. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? I ruined everything. I ruined everything. ඊළඟට දැන් කසාදේ පාවිච්ච කෙල්ලක් ඉන්නවා. හරිද? ඒ කියන්නේ කසාදේ පාවිච්ච ගෑනු ළමෙක් ඉන්නවා. එයා කියනවා මට තවදුරටත් මේ කසාදේ එපා. මට තවදුරටත් මේ කසාදේ එපා. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't want this marriage anymore. I don't want this marriage anymore. ඊළඟට දැන් වැරද්දක් කරපු මිනිහෙක් ඉන්නවා. හරිද? මොනවා හරි හොරකමක් කරලා හරි මෙයාගේ අම්මා මෙයාට කියනවා පොලිසියට ගිහිල්ලා කියන්න ඔයා වැරද්දක් කළා කියලා. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? Go to the police and tell them you made a mistake. Go to the police and tell them you made a mistake. Right? ඊළඟට මට මේ ගැන තවදුරටත් කතා කරන්න ඕනේ නැහැ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't want to talk about this anymore. I don't want to talk about this anymore. ඊළඟට දැන් wife ඉන්නවා. එයාගේ husband කෑ ගහනවා. හරිද? කෑ ගහන ගමන් කෑ ගහදී එයාගේ ළමයා බය වෙනවා. හරිද? එහෙම වෙලාවක wife කියනවා කෑ ගහලා මගේ ළමයාව බය කරන එක නතර කරන්න. Stop scaring my child by shouting. Stop scaring my child by shouting. ඉතින් මේ විදිහට තමයි අද දවසේ ඔයාලට මම මේ වාක්‍ය රට ඉදිරිපත් කළේ. මෙතන වාක්‍ය 30ක් තියෙනවා. ඉතින් මේවා එදිනෙදා ජීවිතයේදී අත්‍යවශ්‍යම වෙන දේවල්. හරිද? ඔයාලා මේ විදිහට ඉගෙන ගන්න. ඒ කියන්නේ ඔච්චර දවසක් ඔයාලා ඉගෙන ගත්තට ප්‍රැක්ටිස් කළේ නැහැ. දැන් මේ වාක්‍ය රට එදිනෙදා ජීවිතයේදී ප්‍රැක්ටිස් කරන්න. ප්‍රායෝගික භාවිතයට ගන්න. ඔච්චර දවසක් ඉගෙන ගත්තා නම් දැන් ඒ ඉගෙන ගත්ත දේවල් සේරම ප්‍රායෝගික ජීවිතයේදී ඒ කියන්නේ කතා කිරීමේදී භාවිතයට ගන්න. ඔයාලට කතා කරන්න කෙනෙක් නැත්නම් Tamanටම ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න. එහෙම නැත්නම් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න යාළුවෙක් නැත්නම් ඔයාටම කතා කරන්න. Talk to yourself. එහෙම නැත්නම් ඔයා ෆෝන් එකේ කැමරාව ඔන් කරගෙන ඔයා එක්කම ඉංග්‍රීසියෙන් කතා කරන්න. මේ විදිහට තමයි ස්පෝකන් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න පුළුවන්.